පේනවනේ කවුරු හරි ආවම නෑ. ඔව්. ඒක තියෙනවා. තව? කොහේ හරි එළියට ගිහිල්ලා ගෙට එනකොට ඇඟටම පනිනවා. ආ ජම්ප් කරනවා. පාරෙන් අරන් ගිහලා තියෙනවද? ඔව් අරන් ගිහින් තියෙනවා. කොහොමද අදිනවද එනවද ලස්සනට හොඳට එනවද? අවුලක් නෑ, පොඩ්ඩ අදිනවා හැබැයි. නෑ නෑ. මාත් එක්ක මේ අවුලක් නෑ. මෙයාලට එහෙම අරන් යන්න පොඩ්ඩ ඇදගෙන යනවා. ඇදගෙන යනවා. තව එකක් බෙහෙත් ගන්න යනකොට එහෙම වාහනේ ඉන්නෙම නෑ. වාහනේ අරන් යන්න බෑ, හරි අමාරුයි. ඉන්නේ නෑ, පනින්න පනින්න හදනවා. ආ. ඒවා හදන්න. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. වැඩි කතා නැතිවම 2026 අවුරුද්දේ සිලෝන් කේනයින් ඇකඩමි අපේ පළවෙනි home visit dog training program එක අද අපි ඉතාමත් සතුටින් පටන් ගත්තා. අද අපේ මේ අලුත් අවුරුදු අභියෝගය පටන් ගත්තේ පිළියන්දලින්. මේ ළමයාගේ නම තමයි නෝවා. මෙයාගේ වයස හරියටම මාස 10යි. දැක්කම හරිම අහිංසක පාටයි නේද ෆ්‍රෙන්ඩ්ස්? ඒ වුණාට ඉතින් මෙයත් හරිම නෝටි කෙල්ලෙක් තමයි. නෝවා බබාගේ අම්මි අයියයි අපිත් එක්ක කිව්වා මේ ළමයාගේ නෝටි වැඩ ටික. ඔයාලත් දැක්කනේ. අලුත් අවුරුද්දේ අපේ පළවෙනිම රාජකාරිය විදිහට මේ දඟකාර නෝවා බබාව හරිම විදිහට පුහුණු කරලා හොඳ ළමයෙක් කරන අභියෝගය තමයි අද අපි සතුටින් බාරගත්තේ. ඔයාලා දන්නවද ෆ්‍රෙන්ඩ්ස් කොච්චර දඟ වුණත් නෝවා කියන්නේ හරිම දක්ෂ ළමයෙක්. අපේ දවස් 10ක ට්‍රේනින් එක ඇතුළත නෝවා මොන වගේ දස්කම් පෙන්නයිද කියලා බලන්න ඔයාලත් ආසයි නේද ෆ්‍රෙන්ඩ්ස්? ඒ නිසාම සිලෝන් කේනයින් ඇකඩමි අපේ වැඩ කිඩත් එක්කම නෝවා වෙනස් වෙන හැටි අලුත්ම වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම අරගෙන එන්නම්. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මේ ගමන දිගටම බලන්න මතක ඇතිව අපේ පේජ් එක ෆලෝ කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් එහෙමත් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අලුත් වීඩියෝ එකකින් හෙට හමු වෙමු. ගිහින් එන්නම්. බයි. Stay. Sit. Stay. No. No. Stay. No. Good girl. Yes. No. No. And Push. Good girl. Push. No. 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 Up. Push. Yes. Good girl. Push. Stop. No. No, no.